රුපියල් 3000ක් මුලින් දීලා ගෙවන්න ෆෝන් එකක් ගමුද? ඉතින් දැන් කාලේ හැටියට හැමෝටම ස්මාර්ට් ෆෝන් එකක් වගේ දෙයක් එකපාර සල්ලි දීලා ගන්න අමාරුයි. ඉතින් මේ නිසා ඔන්න ඔයාලට ස්පෙෂල් ඔප්ෂන් එකක්. අනම්මනම් කරදරකාරී ඩොකියුමන්ට්ස් මොනවත් නැතුව ඔයාගේ තව කෙනෙක්ගේ ID දෙකයි ෆෝන් එකේ වටිනාකමින් 30%කුයි දීලා TRCSL approved ඕනිම Android phone එකක් විනාඩි 20න් ගෙවන්න ගන්න පුළුවන්. ඒ වගේම මොබයිල් එක්ස්පීරියන්ස් ටේබල් එකක් තියෙන නිසා අලුතින් රිලීස් වෙන ඕනිම මොබයිල් ෆෝන් එකක් ඔයාට මෙතනදී එක්ස්පීරියන්ස් කරලා බලලා ගන්නත් පුළුවන්. ඉතින් අද අපි දෙන්න ආවේ ගොඩක් ලොකු ප්‍රොඩක්ට් රේන්ජ් එකක් එක්ක ඒ හැම එකක්ම වගේ එක්ස්පීරියන්ස් කරලා කම්පෙයාර් කරලා බලලා ගන්න පුළුවන් ලංකාවේ එකම ටෙක් ෂොප් එක වෙන balloon.lk exclusive අලුත්ම ෂෝරූම් එකේ ඕපනින් එකට. මෙතන තියෙන අනිත් විශේෂම දේ තමයි ඔයාට මෙතනට ආවොත් මෙයාලගේ ගේමින් ඒරියා එකේ ෆ්‍රී ගේම්ස් සෙල්ලම් කරන්නත් පුළුවන්. ඒ විතරක් නෙමේ ඔයාට මේ ඕනිම ගැජට් ප්‍රොඩක්ට් එකක් කොකෝ ඇප් එකෙන් වාරයක 3කට හරි වාරයක 6කට හරි ගෙවන්න ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා අඳුරන ගොඩාක් දෙනෙක් එදා ඇවිල්ලා හිටියා වගේම balloon.lk කියන්නේ හැමතැනම තියෙන ෆෝන් ෂොප් එකක්වත් බෆල් කඩයක් නම් නෙමෙයි. මෙතන ඇත්තටම ටෙක් පිස්සන්ට නම් පිස්සුම හදවන තැනක්. ඒ කියන්නේ smart phones, earbuds, speakers, smart watches, power banks, branded phone accessories, headsets, gaming products වගේම content creators ලට ඕනි වෙන lightning, mics, gimbal වගේ මේ ඕනම දෙයක් ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. ඒ වගේම මේ නත්තලට පාටි දාන්න ඔයාගේ ඕනිම බජට් එකකට හරියන branded karaoke speakers collection එකක්ම මෙයාලා ගාව තියෙනවා. ඉතින් හැමතැනම වගේ මේ JBL brand එකේ පාටි බොක්සස් දාලා බලන්න දෙන්නේ නැති වුණාට ලොකුම ලොකු පාටි බොක්ස් කලෙක්ෂන් එකක් එක්ක ඒ JBL collection එකම එක්ස්පීරියන්ස් කරන්න දෙන එකම තැන තමයි හෝමාගම balloon.lk එක. දැනටමත් ඔයාලා එතනට ගිහිල්ලා අයිටම් එකක් බයි කරපු කෙනෙක් වුණත් මේ වගේ ටෙක් ප්‍රොඩක්ට්ස් බයි කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක් වුණත් එතනට ගිහිල්ලා මේ එක්ස්පීරියන්ස් එක ගන්න එක නම් මිස් කරගන්න එපා. ඔයාගේ ලයිෆ් එකත් ස්මාර්ට් කරගන්න UI Smart Tech Wear Partner balloon.lk FB IG TikTok follow කරලා තියාගන්න අමතක කරන්නත් එපා. ඔන්ලයින් ඔඩර් කරන්න අදම www.balloon.lk මෙයාලගේ වෙබ්සයිට් එකටත් ගිහිල්ලා බලන්න. බයි බයි.